Hi lovelies. අද මම රිවිව් කරන්න යන්නේ Viana brand එකෙන් ගොඩක් කට්ටිය දන්න ප්‍රොඩක්ට් එකක්. Viana Beauty Enhance Smile Facial Scrub එක ගැන තමයි මම අද රිවිව් කරන්න යන්නේ. මේ ස්ක්‍රබ් එක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන අමුද්‍රව්‍ය මොනවාද? මේක පාසුවෙන් මිලදී ගන්න පුළුවන් කොහෙන්ද? ඇත්තටම හොඳ රිසල්ට්ස් ලැබෙනවද? ස්කින් බ්‍රයිට්නින් වෙනවද? කොහොමද මේක භාවිතා කරන්නේ? මේ සියලුම ප්‍රශ්න වලට මම ගැඹුරින් විස්තර කරන්නම්. එහෙනම් මේ වීඩියෝ එක දිගටම නරඹන්න. ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. අද මම රිවිව් කරන්න යන්නේ Viana Mild Facial Scrub එක ගැන. මේ ස්ක්‍රබ් එක මම මිලදී ගත්තේ ඒගොල්ලන්ගේ official website එකකින්. cash on delivery method එක භාවිතා කරලා. නමුත් ඕනෑම beauty cosmetic shop වලින් නැත්නම් malls වල ඒගොල්ලන්ගේ outlets තියෙනවා. ඒවා වලින්වත් ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් Viana products. මම මේ මිලිලීටර් 100 tube එක මිලදී ගත්තේ රුපියල් 990කට. අපි එනම් බලමු මේක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන main ingredients මොනවාද කියලා. හොහෝබා තෙල් වල ඇති විටමින් E සහ B සම අලුත් වැඩියා කිරීමට සහ හානි වීම වැළැක්වීමට උපකාරී වේ. හොහෝබා තෙල් කෙටි කාලීනව සමේ නම්‍යතාවය වැඩි දියුණු කරයි. නෑසිනමයිඩ් සමේ පැහැය වැඩි දියුණු කිරීමට, සියුම් රේඛා සහ රැලි මෘදු කිරීමට සහ අඳුරු පෑය අඩු කිරීමට උපකාරී වේ. විටමින් E ඔබේ සමේ බද්ධකය ශක්තිමත් කරයි සහ සමේ තෙතමනේ රඳවා ගැනීමට උපකාරී වේ. කුරුලෑ කැලල් සහ hyperpigmentation මැකීමට උදව් කරයි. මේ ස්ක්‍රබ් එක for all skin type නිසා ඕනෑම සමකට ආලේප කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. මේ ස්ක්‍රබ් එක හරිම mild නිසා ඔබට සතියකට කැමති වාරයක් ස්ක්‍රබ් කරගන්න පුළුවන්. මම නම් සතියට දෙවරක් පමණයි ස්ක්‍රබ් කරන්නේ. තව විශේෂ කාරණාවක් තමයි තප්පර 40ත් 45ත් අතර කාලයක් ඔබේ මුහුණ ස්ක්‍රබ් කරගන්න. වැඩි වේලක් ස්ක්‍රබ් කිරීමේ අපේ සම ඉරිටේට් වෙන්න පුළුවන්. මම එනම් එක්ස්ප්ලේන් කරන්න මේ ස්ක්‍රබ් එක කොහොමද භාවිතා කරන්න කියලා. ෆේස් වොෂ් එකක් භාවිතා කරලා මූණ හොඳින් පිරිසිදු කරගන්න. ඊට පස්සේ Viana Mild Facial Scrub එක යූස් කරලා මූණ හොඳින් වක්‍රාකාරව සම ස්ක්‍රබ් කරගන්න. මම මේ ස්ක්‍රබ් එක දැන් මාස 3ක් විතර පාවිච්චි කරනවා. මේ ස්ක්‍රබ් එක හරිම mild, අපේ සමේ තෙතමනේ රඳවා හොඳ mild clean එකක් ලබා දෙනවා. මේක හොඳ mild ස්ක්‍රබ් එකක්. නමුත් මම බලාපොරොත්තු වුණ විදියට මට රිසල්ට්ස් ලැබුණේ නැහැ. මම ස්ක්‍රබ් එකකින් බලාපොරොත්තු වෙන්නේ හොඳට මගේ ස්කින් එක ඩීප් ක්ලීන් කරලා ස්ක්‍රබ් කරාට පස්සේ හොඳ බ්‍රයිට්නින් ඉෆෙක්ට් එකක්කුත් ලබා දෙන්න ඕනේ කියලා. හැමදාම යූස් කරන්න normal mild ස්ක්‍රබ් එකක් විදියට පාවිච්චි කරන්න මේ ස්ක්‍රබ් එක ඉතාමත් හොඳයි. අපි නම් බලමු මොනවාද මේ ඔහෝබා බීඩ්ස් කියන්නේ. ඔහෝබා බීඩ්ස් යනු ඉතා කුඩා ගෝලාකාර පෙනුමට සාදා ඇති ඔහෝබා තෙල. මෙම කුඩා බෝල සම මත පිට පෙරලී යන නිසා සමට කිසිම හානියක් සීරීමක් සිදුවෙන්නේ නැහැ. ඒ අතර අපේ සමේ dead skin cells ඉතා හොඳින් ඉවත් කරයි. සමට ලැබෙන තවත් ප්‍රතිලාභයක් වන්නේ එය ස්වාභාවික හා ප්‍රබල පිරිසුදු කාරකයකි. මගේ වීඩියෝස් කැමති නම් Beauty by Ray channel එකට subscribe කරලා මගේ channel එකට support කරන්න. like and share කරන්නත් අමතක කරන්න එපා.
එහෙනම් නැවත හමු වෙමු. Bye.